ආයුබෝවන් සිංහශ්‍රේයක් එකතු වෙලා ඉන්න හැමෝටම. අද මම කතා කරන්නේ රටටම විහිළුවක් වුණ පිරිසක් ගැන. සිවුරක් දාපු පළියට මහත්තයෝ භික්ෂුන් වහන්සේ කෙනෙක් වෙන්නේ නැහැ. මම මේ අදහස් ප්‍රකාශ කරන්නේ මේ සංඝ කල්ලිය ගැන. මට විතරක් නෙමෙයි හැම බෞද්ධයෙකුටම මේ වෙනුවෙන් කතා කරන්න සදාචාරාත්මක අයිතියක් තියෙනවා විතරක් නෙමෙයි යුතුයකමක් තියෙනවා කියලාත් මම හිතනවා. සාක්ෂි මොකද්ද? සාක්ෂි මොකටද? බලන්න ඇස් දෙක තියෙන ඕනෙම එක්කෙනෙක් අද පේනවා බෞද්ධ ආගමට මොකද්ද වෙන්නේ කියලා. ඊට වඩා සාක්ෂි ඕනේ නැහැ. මම මේ නඩු කියන්න නෙමෙයි යන්නේ. මොකද භික්ෂුන් වහන්සේලා ඉන්නේ ශාසනය ආරක්ෂා කරන්න මිසක් රට පාලනය කරන්න නෙමෙයි. වාහනයක් ගන්න සල්ලි ටිකක් එකතු කරගන්න කතා කරන ස්වාමින් වහන්සේලා ඉන්නවා. ඒක අද මුළු රටම දන්නවා. වොයිස් කට් එකටත් සල්ලි ගන්න, පුවත්පත් සාකච්ඡාවටත් සල්ලි ගන්න, කුඩු මුදලාලිලාගෙන් ජීවත් වෙන පිළ. ඔයාලා හිතන විදියට කියන්න බලන්න මේ රටේ සමහරක් හාමුදුරුගොල්ල කරන පිස්සු වැඩ බුදුදහමට ගැලපෙනවද කියන එක. මෙන්න බැලුම් බෝලේ මෙන්න ඇන්ඩා බඹ කීයක් දිගට මම දැන් මේක පුම්බනවා. ඔන්න බැලුම. බයින පල්ලයට. බයින. බයින්ද කිව්වේ. ඔකට ඔබ වහන්සේලා තමයි හාමුදුරුවනේ මේ රට කෑවේ. ඔබ වහන්සේලා. ඔකට රාජපක්ෂලාට කුස දීලා දැන් ඇවිල්ලා කතා කරලා නන්නේ. යන්නේ. හාමුදුරුවෝ ගංජා ගහලා තියනවද? පිස්සුද? මම ගංජා හරද? ඔය කතාව උතන මම අදලා ගන්නේ. තමුන්නානේ මාර බඩුවක් නේ. හැබැයි අපේ රටේ සෑම පුරවැසියෙක්ම චුට්ටක් ගහන්න ඕන. අපිට ගංජා ගහනවා කියන එකද? දැන් ඔබතුමාලාත් ඉන්නවනේ. මම උදාහරණයක්. දැන් ඔබතුමාලාත් ඉන්නවා. ඔබතුමාලා වුණත් ඇගේ සීතල වුණා මොකද කරන්නේ? අරක්කුවට උන මචං වරෙන් ගංජා පොඩ්ඩක් ගහන්න කියලා යනවනේ. කොහේ හරි ඉක්කොත් ඒ අතන ගංජා තියෙනවා. අරන් වරෙන් රුපියල් 300ක් රුපියල් 500ක් ගිහලා පොඩ්ඩක් ගහන්න. ඇයි? රාත්‍රී කාලේ නිින්දට යන ප්‍රශ්නේ අවශ්‍යයි. ඒ නිසා ගංජා වලින් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ගංජා වලින් මේ ප්‍රශ්නේ ඉන්නේ. ඉතින් මට ගංජා පොඩ්ඩක් දුවට ප්‍රශ්නයක් නැහැ. අදරේ හිතනවා දැක්කම දෙවෙඟන වාගේ ලස්සනයි. පොඩක් ඉන්න සුදු මං එනවා ළඟටම දැන් හොඳයි. සංසා ගහන්න ඕනේ නෑනේ. Put යන්න පුළුවන්. He has to go to international but he won't talk to everything Tamil or English. Then I'm so we happy. Yeah. Then we want to appointed about the prime minister as all the languages. So maximum 3 languages. මම කොහොමද සීල රතන දෙන ආතල් එක? සුරාමේරේ රකින්න කියනවා වෙනුවට ටිකක් ගහන්නලු. ඔන්න ඉතික් ඒ හුටපට අස්සේ. මඩකලපුවේ හාමුදුරුවන්ට පිස්සු තද වෙලා. අනාගත රජවරුන්ගේ ගෙවල් වලට ගිහලා ධම්මල ගන්න බලාපොරොත්තු වෙන්න එපා. අපි රාජපක්ෂ නිකායෝ. රාජපක්ෂ නිකායේ සිවුර කරට දාලා රාජපක්ෂත් එක්ක රාජපක්ෂගේ කුලේ යමෙව්. ඒ තමයි සැබෑ සිංහලලේ කියවුම් කියන එක සමස්ත මහා සංඝරත්නයම අපිට ගහන නිගන්තයෝ අපිට ගහන නිනාගමිකයෝ තේරුම් ගත්තට අපිට කමක් නැහැ. ඔන්න මඟුල කතා කරන්න ගියත් මුන් කාලකන්ණි 70 කියන්නේ මහින්දර කඩේ යනවා තාමත් ගෝටර කඩේ යනවා කියලා. හැබැයි ඒ කියන්නේ මේ රට මේ පාවා දෙන්න කටයුතු කරන සංවිධානාත්මක කණ්ඩායමයි. කම්ම වෙලිස්ස නෙවෙයි. මතක තියාගන්න. අපිටත් අවශ්‍ය පක්ෂයක් එක්ක වැඩ කරන්න පුළුවන් වෙන්න ඕනේ. නිකන් දිගින් දිගටම දැන් මේක අල්ලගෙන සමාජගත කරට හදනවා මම බයක් නැහැ මම ණයක් නැහැ. ඕව මම රාජපක්ෂ නිකාය කියලා කිව්වා. ඕකේ. උඹට ඒ සෙල්ලම රටන්න බෑ. උඹට මතක තියාගන්න. තන්ටම පුරුදු වෙච්ච හොඳම ඩෝවිලා ටික. දිගින් දිගටම දැන් මේක අල්ලගෙන සමාජගත කරට හදනවා මම බයක් නැහැ මම ණයක් නැහැ. ඕව මම රාජපක්ෂ නිකාය කියලා කිව්වා. එදා රාජාය කියලා කියනවනම් ඔව් අපි රාජපක්ෂ නිකායම තමයි. ඔන්න ඉතින් ඒ අස්සේ මඩකලපුවේ උන්නාන්සෙත් හොරුන්ට කඩේ යන්න පටන් අරගෙන. අපි යන්නේ. යන්න කියලා කියනවා ඉතින් ආවෙනේ කියලා පස්සේ බස් කිව්වොත් එහෙම මඩකලපුවේ හිමිනම එහෙම ආතල් දෙද්දි. දැන් බලන්නකෝ මිහින්තලේ හිමි දෙන සුපිරිම ආතල් ටික. දැන් අනුර කුමාර ඒ රනිල් වික්‍රම තකට තක ජාඩියයි මූට සජිත් ප්‍රේමදාස මැතිතුමා අනිවාර්යෙන් පුටුවේ වාඩි කළ යුතුයි. එහෙම නැති වුණොත් අපිට රටක් නැහැ හාමුදුරනේ. දහම් පාසල් කටින පිංගම් අරවම කිසි දෙයක් කරන්න දෙන්නේ නැහැ. පෙරහැරත් නැවැත්තුවනේ. බලයක් නැතුව තිබිච්චි. එහෙම යුගයක්. දැන් ආසන්නම සිදුවේ අරගලේ. සජිත් ප්‍රේමදාස ගියා අරගල බුණුව. ඇබ්බලා හරියනේ පොළු පාරක් නේද? සජිත් වෙනුවෙන් කඩේ ගියපු මුන්නාන්සේ අනුරට පළු යන්න බැනලා. මෙන්න බලන්නකෝ පස්සේ දවසක කියපු ආතල්ම කතාව. ඒක වැරද්ද කරේ ජනාධිපති කෙනෙක් රනිල් වික්‍රමසිංහ උන්නේ.
ඒ වැරද්ද නිවැරදි කරේ වර්තමාන ජනාධිපති රටේ භාරකාරත්වයේ දරන මහා මහින්ද ප්‍රසාදනි අනුර කුමාර දිසානායක මැතිතුමා. ඉතින් එතුමාට අපේ සමස්ත රටේ ගෞරවය ප්‍රශංසාව පුද කරනවා. ඔබ රටේ ජාතික නායකයෙක්. ඒ ජාතික නායකයාගේ වචනේ පරිසමාප්ත අර්ථය ඔබ අද මේ පින්බිමට ඇවිල්ලා රටේ ජනතාවට ඔප්පු කළා. මට ජනාධිපති ලේකම්තුමා කතා කරලා කිව්වා නායක හමුදුන්නේ මේ අපේ ජනාධිපතිතුමාට මෙහෙම යන්න තියෙනවා. ඒ හින්දා මේ කොහොමද මං ගා උදේ එන්නේ කියන්නේ? මොන විදිහට આવත් රජානේ. නිරලත් රජා. එදා එහෙම කියපු මුන්නාන්සට ඔන්න ආයෙම වයර් මාරු වෙලා. මට හිතා ගන්න බැරි. මුන්නාන්ස සිවුරු ඇදගෙනද ඉන්නේ කියන එක. මේක දකින්න දෙයක් නෑ දැකලා ඉවරයි. අපි මේක දකින්න ඉස්සලා කිව්වනේ මේක අවුරුද්දකට ඉස්සෙල්ලා. වර්තමාන ආණ්ඩුව පත් වුණොත් සම්බුද්ධ ශාසනයට වෙන හානිය අපි කිව්වා. ඒ කියනකොට මිනිස්සු අපිට විවිධ කතන්දර කිව්වා. ඒක ගැටලුවක් නෑ. නමුත් ඒ දේ ඔප්පු වෙලා තියෙනවා දැන්. ඒ හින්දා තමයි බුද්ධ ශාසන අමාත්‍යාංශයක් නැත්තේ. බුද්ධ ශාසන අමාත්‍යාංශයක් නැත්තේ ඔන්න ඔය දැන් තියෙන ආගමික කටයුතු. මොන ආගමකටද අයිති දන්නේ නැහැ නේද? එහෙනම් අපිට බෞද්ධ අයිතියක් නැහැ අද රටේ. ඉතින් අපි අවුරුද්දකට ඉස්සෙල්ලා මේ කතන්දරේ කිව්වා. ඔය දැන් එනේ ඒවා ඔක්කොම කිව්වා. මේවට උත්තර දිය යුත්තේ වර්තමාන රජේ. අනුර කුමාර දිසානායක ඇතුළු 159 දෙනා. ඡන්දේ දුන්නු අය දුක් වෙන්න කනගාටු වෙන්න අද මේ බුදුදහමට සහ සිංහල ජාතියට අත් වෙලා තියෙන ඉරණම සහ අනාගතයේ ඇති වෙන තත්ත්වය පිළිබඳව අයියෝ අපොයි කියලා විතරක් පපුවට තියාගන්න. ඔයාලා දන්නවද සමන්ත භද්‍ර හිතාගෙන ඉන්නේ උන්නාන්සේ රහත් වෙලා කියලා. එක ගෑණියෙක් එක පාටම ළමෙක් වඩාගෙන ඇවිල්ලා කිව්වා මේ ළමයා ඔබ වහන්සේගේ කිව්වා. යකෝ මං කල්පනා කරා දැම්මා. ඒ කරුම කියන්නේ ඒ ළමයාත් මම්මගේ. අපි ඔබ වහන්සේව හඳුනාගන්නේ රහතන් වහන්සේ නමක් හැටියට. පළවෙනියෙන්ම රහත් බව ලැබෙන්නේ නැති බවත් අපි දන්නවා. මුලින්ම සෝතාපන්න වෙලා තමයි රහතන් වහන්සේ කෙනෙක් බවට පත් වෙන්නේ. මම දැනගන්න කැමති ඔබ වහන්සේට සෝතාපන්න වෙන්න ජීවිතේ බලපාපු සුවිශේෂ සිදුවීම සහ අත්දැකීම් මොකක්ද කියලා. ඔව් හොඳ ප්‍රශ්නයක්. ඔබ වහන්සේ ඇත්තම ප්‍රකාශ කරයි කියලා මම බලාපොරොත්තු වෙනවා. ඔව් මොකද ඒ කියන්නේ මෙච්චර කල් බොරු කියලා තියද? නමුත් මට තියෙන ප්‍රශ්නේ තමයි රහත් වුණ උන්නාන්සේ දේශපාලුවන්ට කඩේ යන්නේ ඇයි කියන එක. එක්සත් ජාතික පක්ෂයේ පක්ෂ අරමුදල බර ගන්නක් තියෙනවා. මිනිසුන් එකතු කරන්න ඕනේ. පොට්ටුවේ තියෙනවා. සජබේ තියෙනවා. ලොකුම පක්ෂ අරමුදල තියෙන්නේ මාලිමාවට. ඔය හතර එකතු කරා නම් ඇති තමුසෙලා සතයක් අත් දෙන්න එපා. මේ සමන්ත භද්‍ර කියන්නේ තව එක වසංගතයක්. හැබැයි මේ වසංගතයේ බෝ වුණේ සාමාන්‍ය පන්තියේ මිනිසුන්ට නෙමෙයි. යමක් කමක් තියෙන මේ ක්ලාස් එකක් තියෙන ඉගෙනගත්ත මොලේ තියෙන උපාධි ගහපු හොඳට හම්බ කරගත්ත එහෙම මිනිසුන්ට. කරුමේ කියන්නේ මේ සාමාන්‍ය පවුල්වල කොල්ලෙක්ගේ හරි කෙල්ලෙක්ගේ හරි අම්මෙක් තාත්තෙක්ව කවමදාවත් කොහේවත් ආශ්‍රමයකට ගෙනහිල්ලා දාලා ආරාමයකට ගිහින් දීලා හරිද මේ ඒ මිනිසුන්ගේ මේ විශ්‍රාම පැටුප ඒ ආරාමෙන්ම අරගෙන ඒ මිනිසුන්ට කතා කරන්නේ කොහොමද මේ අම්මන්ඩිලා හිටියානම් එහෙම ගෙවල් වල ඔහේ මේ ඕපදූප කතා කර ඉන්නවා දැන් ඉතින් මේ පැලයක් කොලයක් වවාගෙන ඉන්නවා හැබැයි ඔය විදිහට තමන්ගේ දෙමව්පියන්ට කතා කරන්න ඉඩ දෙන්නේ ඔය බුද්ධි මට්ටම වර්ධනය කරලා සෑහෙන්න ඉගෙනගෙන සෑහෙන හම්බ කරලා පොෂ් කියන ස්ටයිල් එකේ කොල්ල කෙල්ල විතරයි සාමාන්‍ය මධ්‍යම පාන්තික දරුවෙක්ගේ අම්මගේ තාත්තෙක්ට ඔහොම කතා කරනවා නේද ඔළුව අනිත් පැත්ත හරවන්න හිතෙනවා ඇත්ත කතාව ඒකයි මොකද අපේ දෙමව්පියෙක්ට මේ අම්මන්ඩිලා කියලා කතා කරන්නේ හැම මිනිස්සෙක්ටම ආත්ම කරුත්වයක් තියෙනවා ඔයා කරන්නේ මොකද දන්නවද ඔයාගේ ආශ්‍රමයට ගෙන්න ගන්නවා ආරාමයට ගෙන්න ගන්නවා මිනිස්සුන්ව ගෙන්නගෙන වෙලා ඒ මිනිස්සුන්ව ඔයාගේ වචනින් කතාවෙන් අතපය කඩන්නේ නැහැ මානසිකව මේ මිනිස්සු නිකන් කිසිම වටිනාකමක් නැති හරයක් නැති මෝඩියෝ ටිකක් බවට පත් කරනවා ඔයා ඉස්සරහා ඔයා ඊට පස්සේ ඔයාටම පිළිම හදාගෙන ඔයාගේම වෙනම ප්‍රතිමා නිර්මාණයක් කරගෙන ඔයා වෙනමම රංගන කෞශල්‍යක යෙදෙන්නේ හරිද ඒකට අහු වෙන්නේ අනේ යමක් කමක් තියෙන ඒවුන් හරිද කරුම ඒවා එවිතින් කරුම භද්‍ර හිමි බිරිඳට හා දරුවාට නඩත්තු මුදල් ගෙවා නැහැ මේකේ ඒ ගෑනු වගේ කිව්වා නිරංජලා ශාමලී අධිකරණයේ කරුණු දක්වමින් තමා සහ සමන්ත භද්‍ර අතර ප්‍රේම සම්බන්ධතාවයක් තිබූ බවත් විවාහ කිවිස ගැනීමට පොරොන්දු වී තිබූ බවත් නිරතුරුව ලිංගික ඇසුරක් පැවැත් වූ බවත් දරුවාගේ පියා සමන්ත භද්‍ර හිමි බවත් ඇය ප්‍රකාශ කර තිබේ මෙන්න නඩුව තියෙනවා මේකේ ඕන ගෑ දැන් බුදුහාමුදුරටත් මේ නඩුව තියෙනවා දැන් චින්චමානිකව දාපු නඩුව ළමයා අරන් ආවින්නේ මේකමයි තියෙන්නේ මේ නඩුව තමසේ කියවලා බලනවා මේ නඩු තීන්දුව දීලා තියෙන්නේ වසන්ත ජිනදාස කියන මහේස්ත්‍රාත්තුමා නුගේගොඩ එතකොට දැන් මං හිතන්නේ මේ ආණ්ඩුවේ ආණ්ඩුකාරතුමෙක් ඒක තමයි තීන්දුව දීලා අපි නෙමෙයි මේක දීලා තියෙන දවස් 2009 12 වෙනි මාසේ 8 වෙනිදා ආගම දහම කියන්නේ ඕක නෙමෙයි වෛරය නපුරුකම උද්දච්චකම ඔයාගේ වචනවල තියෙන හිරිකිතකම ඔයාගේ හිනාවේ තියෙන හිරිකිතකම ඔයා මිනිසුන්ට hina වෙන හැටි මිනිස්සේ ප්‍රශ්නයක් අහුව මේ මිනිස්සව හැල්ලුවටපත් කරන හැටි ඕක හාමුදුරනමක් වෙන්න ඕනේ සාමාන්‍ය බුදුදහමේ තියෙන ඒ සරලකම තියෙන සාමාන්‍ය මිනිස්සෙක්ගේ ගති ලක්ෂණයක්ද කියන්නකො මනුස්සකමක්වත් නැහැ නේ ඔයාගේ හිනාව එච්චරම අවජාතකයි හිනාව හරිද කරුණා කරලා මම කියන්නේ ඔයා මේ මිනිසුන්ව ගෙන්නගෙන රජයට එහෙම කරන්න එපා මෙහෙම කරන්න එපා මොනවාද ඔය සක්කිලි වැඩ හාමුදුරු නමක් කියන එකකට ගැලපෙන වැඩක්ද ඔයා කරන්නේ බුදුදහමේ බුදුහාමුදුරුවෝ කියලා තියෙන්නේ මොකක්ද මෛත්‍රිය
සාන්තිය, කරුණාව, මුදිතාව. ඔයාගේ වචනවල කවමදාවත් ඒ දේවල් නැහැ. මිනිස්සුන්ට awareness එක අරක මේක ලොකු වචන දාලා ලොකු ටෝක් දෙන්න එපා. මිනිසුන්ට මේ ඉස්සර කාලේ මිනිසුන්ට උපාධි තිබුණේ නැහැ. හොඳ ඒ වුණාට හොඳට සහකම්පනය අනික් මිනිස්සයා ගැන සංවේදීකම වටහා ගැනීම ඒ දේවල් හොඳට තේරුම් ගැනීමක් තියෙනවා. ඔයාගේ ඉංග්‍රීසි ටික අනේ වාගේ ඉංග්‍රීසි ටිකයි ඔයා උඩින් යන්නේ ඒවයි ඕවා හොඳයි. අනේ ඕවා අහගෙන ඔය හොඳට ඉගෙන ගත්ත හොඳට රටරවල ඇවිත් මිනිස්සු නේද ඉන්නේ. පේන්නේ නැද්ද මේ අකා පම්පෝරි ගහනවා කියලා. මිනිස්සෙක්ට උදව් කරන්න එපා කියලා කියන රටක් ගොඩනගන්න උදව් කරන්න එපා කියන ආගමික නායකයෙක් වෙන්න ඕනේ නැහැ. සාමාන්‍ය සිවිල් වැසියෙක් ඉන්නවද කියන්නකෝ. බුදුහාමුදුරුවෝ කියලා කියන්නේ මේ ලෝකේ බිහි වෙච්ච ප්‍රේමණීයම ආගමික නායකයෙක්. යම්කිසි ආකාරයක ප්‍රතිපත්තියක් යම්කිසි ආකාරයක දර්ශනයක් මේ ලෝකෙට අරගෙන ආපු මුළු ලෝකයක්ම ගරු කරන දර්ශනයක් තියෙනවා. හැබැයි මේ වගේ පිස්සු කියන්නේ මේ බුදුදහම නෙමෙයි. බුදුදහම නෙමෙයි මෙතන ප්‍රශ්නේ තියෙන්නේ. බුදුහාමුදුරන්ගෙත් නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ. මේ උගත් කියන මාර ධර්මයේ තේරුම් අරගන්න පුළුවන් මෙයාගේ තමයි පට්ට බණක් තියෙන්නේ. ඔය සාමාන්‍ය මිනිසුන්ගේ දහම නෙමෙයි අපිට ඕනේ කියලා හොයාගෙන මොංගල් වෙලා යන මේ පොෂ් කියලා හොඳට හම්බ කරගෙන. තමන් හම්බ කරගෙන කාලා. තමන්ගේ මහන්සියෙන් ජීවත් වෙලා රටවල් වල ඇවිදලා. ඔయిత වඩා පරිණත මිනිස්සු ආශ්‍රය කරපු මිනිස්සු. ඔය මිනිහා ඉස්සරහා දන ගහගෙන ඔය මිනිහාගේ ඒවට සාදුකාරي දීගෙන ඔය මිනිහට වන්දනාමාන කරගෙන තියෙන දේපලක් දීගෙන ඉන්නවනේ. කොහෙද ඕගොල්ලෝ ඉන්නේ පොඩ්ඩක් බලන්න. සාමාන්‍ය පවුල ළමයි කවදාකවත් තමන්ගේ දෙමව්පියන්ගේ දේපලත් හූරගෙන කාලා ওই විදිහට මෝඩ කරගෙන ඒ මිනිසුන්ට ওই විදිහට මහා අවජාතක විදිහට කතා කරනකොට ඉවසගෙන ඉන්නේ නැහැ. සාමාන්‍ය සරල පන්තියේ මිනිසුන්ගෙන් ඉගෙන ගන්න අඩුම ගන්න මේ දේවල්. ඕගොල්ලෝගේ උපාධි වැඩකුත් නැහැ. ඕගොල්ලෝගේ තියෙන අත්දැකීම් වැඩකුත් නැහැ. ලැජ්ජ නැද්ද? රජයට උදව් කරන්න එපා කියන්නේ නාමල්ට කඩේ යනවා රාජපක්ෂ පවුලට බැල මෙහෙවර කරනවා. ඔයා කරන්නේ සම්පූර්ණ ව්‍යාපාරයක්. ඔයා කියනවනේ එකපාරක් ඔයා හොඳ ව්‍යවසායකයෙක් කියලා. ව්‍යවසායකයෙක් වුණාට ජෙනුයින් එකෙක් නෙමෙයි. හරිද? ජෙනුයින් ව්‍යවසායකයෝ ඉන්නෝනේ. සාමාන්‍යයෙන් ඉතින් මේ සෙක්ස් ටොයිස් මේ විකුණුවත් මේ රටවල ව්‍යවසායකයෙක් තමයි. ඒකත් හොඳට කරන්න පුළුවන්. හරිද? ඒ වුණාට තව මිනිස්සෙක්ට පුළුවන් මේ සමාජයට වැදගත් වෙන දෙයක් විකුණන්න. ඉතින් ඒක නිසා කරුණාකරලා ඔයාට නම් කතා කරන්න ගත්තොත් මගේ කටි මොනා කියවේද දන්නේ නැහැ. අනේ මේ ඔයා ටිකක් කියන්නම්. ඔයාලා වගේ ඔය මේ පුහු විදිහට ඉදිමෙන චරිත දැන් මේ ජෙනරේෂන් Z. හරිද? දැන් මිනිස්සුන්ට තේරෙනවා හැරෙනකොට ඕගොල්ලෝ කවුද ඕගොල්ලෝ මොනවද කරන්න කියලා. ඕවා හොඳයි තාම ඔය පොඩි ප්‍රමාණයක ජෙනරේෂන් එකක් ඉන්නේ. දැන් හොඳට මිනිස්සුන්ට තේරෙනවා. ඕගොල්ලෝ මොන විදිහට රංගනය දැම්මත් මොන ඉංග්‍රීසිය කතා කරත් මොන ඔයාගේ සයන්ස් නොලෙජ් එක ඔයා පෙන්නුවත් ඔයා මොන විදිහ වචන භාවිතා කරත් ඔයා මොන විදිහ පොරටෝක් දුන්නත් ඔයාගේ මොන විදිහ අලුත් අදහස් කියලා ඔයා මොන විදිහට කතා කරත් මිනිස්සුන්ව මානසිකව කඩලා බිඳලා අතපය නැති මිනිස්සු වගේ හරි ගසගෙන ඔයාට මේ අනුගාමිකව හදාගන්න පුළුවන් වුණාට බොහොම ටික කාලයක් ඔයාට අවශ්‍ය තියෙන්නේ. බොහොම ටික කාලයයි.